සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව. ඉතින් අද අපි කතා කරන්නේ තවත් වෙනස් වීඩියෝ එකක් ගැන. ඉතින් මේ වෙනකොට තියෙන ගොඩක්ම ප්‍රසිද්ධ දෙයක් තමයි ෆෝන් වලට වෛරස් යනවා කියන්නේ. ඉතින් මේක ගැන මම ටිකක් හොයලා බලනවා. මේක ඇත්තටම ඇත්ත කතාවක්. ඉතින් කොහොමද ඔයාගේ ෆෝන් එක වෛරස් වලින් ආරක්ෂා කරගන්න කියන එක ගැන තමයි ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්නේ. වැඩි කතා මෙතන ඉක්මනටම අපේ වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක අරන් ඉන්න ප්‍රධාන හේතුව උනේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ස්ක්‍රීන්ෂොට් එක. ඉතින් මේකේ තියෙන්නේ මේ වෙනකොට මගේ ෆෝන් එකට ත්‍රෙට් එකක් ඇවිල්ලා කියලා. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් කියනවා වෛරස් එකක් ඇවිල්ලා කියලා. ඉතින් මේකට හේතුව මොකක්ද කියලා හොයලා බලද්දි මට තේරුණ දෙයක් තමයි අපි පාවිච්චි කරන සමහර වෙබ්සයිට් වලින් අපිට නොටිෆිකේෂන් නිසා මේ ත්‍රෙට්ස් අපේ ෆෝන් එකට එන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද මේක ෆික්ස් කරගන්නේ කියලා. ඉතින් මේක ෆික්ස් කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. ඔයා මුලින්ම යන්න ඔයාගේ Play Store එකට ගිහින් search කරන්න McAfee කියලා. ඉතින් මම පල්ලෙහා description එකේ දාලා දෙනවා ඒකේ නම. ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා මේ app එක install කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ app එකක්. ඉතින් මේ app එක පාවිච්චි කරලා ඔයාලට ඔයාගේ ෆෝන් එක නිවැරදිව ස්කෑන් කරගෙන මේ හැකියාවක් තියෙනවා. ඒ වගේම යම් විදිහකින් ඔයාගේ ෆෝන් එකේ threat එකක් තියෙනවනේ මේ threat එක detect වුණොත් ඔයාලට මේ app එක හරහා ඒක fix කරගෙන එහෙම නැත්නම් ඒ threat එක ඉවත් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඉතින් දැනටමත් ඔයා app එකක් install කරන එක සහ ඒක පාවිච්චි කරන හැටි ගැන දන්නවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඒ නිසා ඒක ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. ඔයාලට මේක දිහා බලද්දි උනත් මේක ගැන යම් experience එකක් එහෙම නැත්නම් පොඩි අවබෝධයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ දේවල් හරියට follow කරොත් ඔයාලට ඔයාගේ ෆෝන් එකේ personal data වගේම තවත් ගොඩක් දේවල් threats වලින් එහෙම නැත්නම් අපි කතා කරන virus වලින් ආරක්ෂා කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඉතින් අද වීඩියෝ එකේ අපි අරන් ආවේ කොහොමද අපේ ෆෝන් එකේ තියෙන වෛරස් අයින් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක මම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න මතක් කරන්න ඔයාලට දැනගන්න. ඒ වගේම තවත් අපේ වීඩියෝ ගාවටම ගෙනන්න අපි subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා notification all දාලා තියාගත්තොත් පුළුවන් අපේ වීඩියෝ ගාවටම ගෙනන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් හැමෝම බලාපොරොත්තු වෙන සමු ගන්නවා. සුබ දවසක්.